Hello my fellow geeks. ඔයාලව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා TSML YouTube channel එකට. ඉතින් අපි හාහා පුරාම කියලා කතා කරන්න යන්නේ මේ දවස්වල කොල්ලෝ කෙල්ලෝ අතරේ ප්‍රසිද්ධ ඇනිමේ එකක් ගැන. ඉතින් මේ ඇනිමේ එක තමයි Sakamoto Days. සෝලෝ ලෙවල් එනුත් මේ දවස්වල ප්‍රසිද්ධයි. හැබැයි අද මාතෘකාවට අපි Sakamoto Days ගැන කතා කරන්න හිතුවා. ඉතින් මේක shonen anime එකක්. shonen manga එකකින් එන්නේ. manga එක තාම continue වෙනවා. anime එකත් තව ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ෆස්ට් සීසන් එක තමා අන්තිම එපිසෝඩ් එක ඇවිල්ලා ඉවරුනේ. මං හිතනවා හැමෝම බලන්න ඇති කියලා. ඉතින් මේක බලන අතරතුරේ සහ මේ මම අද දාපු පෝස්ට් එකට ආපු කමෙන්ට්ස් වලින් මම හදාගත්තා ඔයාලට තියෙන ප්‍රශ්න වලින් ප්‍රශ්න 10ක්. ඉතින් මේ ප්‍රශ්න 10ට උත්තර දෙන්න තමා මම දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් අපි වැඩි කතා බතා නැතුව කෙලින්ම යන් මේ ප්‍රශ්න ටිකට මම ඒක පොතක ලියාගත්තා. පළවෙනි ප්‍රශ්නේ තමයි මේක තමයි වැඩියෙන්ම අහපු ප්‍රශ්නේ. කොහොමද ඉක්මනට කෙට්ටු වෙන්නේ? අපි දැක්ක Sakamoto Days anime එක තුල Sakamoto එයාගේ ෆයිට්ස් වලට යද්දී ෆයිට් එකේ එයාට අමාරු තැනක් එද්දී එයා ටක් ගාලා ට්‍රාන්ස්ෆෝම් වෙනවා එයාලගේ ප්‍රයිම් මීරා එකේ ස්ටේට් එකට. ඒ කියන්නේ Sakamoto කියන්නේ කලින් නිකන් හොඳ ෆිගර් එකක් තිබ්බ මේ කෙනෙක් පස්සේ වෙනකොට එයාගේ රිටයර්මන්ට් එකෙන් පස්සේ ගොඩක් ලොකු පැන්ඩා බේබි කෙනෙක් වගේ හුරතල් ටෙඩි බියා කෙනෙක් වගේ හැබැයි යා ෆයිට් අතර මැදදී මම අර කිව්වා වගේ එයාගේ ප්‍රයිම් ස්ටේට් එකට ට්‍රාන්ස්ෆෝම් වෙනවා. ඉතින් මේ කට්ටිය අහලා තියෙන්නේ කොහොමද මෙයා ඉක්මනට කෙට්ටු වෙන්නේ? ඉතින් මේ ප්‍රශ්නේ කෙට්ටු වෙන එක ලයිෆ් ගෝල් එකක් වුණ කවුරු හරි දන්නේ කමන්නේ. නමුත් මේ ප්‍රශ්නේ මේක ඉන්න ගොඩක් ෆෑන්ස්ලාට තිබ්බා. ඉතින් මේක ඇනිමේ එක තුල හෝ මංගා එක තුල පැහැදිලි කරලා නැහැ මෙයා කොහොමද ඉක්මනට කෙට්ටු වෙන්නේ කියලා. නමුත් ඇනිමේ මංගා රයිටර්ස්ලා සහ මේ ස්ටෝරි එක බිල්ඩ් අප් කරන අය එක්ක වුණ ඩිස්කෂන් වලින් තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි Sakamoto කියන්නේ යාගේ ඇඟේ කැලරි ටික මේ විදිහට ස්ටෝරේජ් කරගෙන ඉන්න කෙනෙක්. එයාට ෆයිට් එකකදී එයාට ඕන වෙලාවට මේවා සියල්ල බර්න් අවුට් කරලා එයාට අවශ්‍ය එනර්ජි එක ඇඟට ගන්නවා. එතකොට එයා ඔය බෝලේ වගේ ස්වරූපෙන් ඉද්දී එයාගේ ස්ට්‍රෙන්ග්ත් එක 130ක් වගේ තියෙන්නේ එයාගේ කලින් ස්ටේටස් එකට අනුව. නමුත් එයා ආපහු ප්‍රයිම් ස්ටේට් එකට එනකොට එයාට එයාගේ ෆුල් පොටෙන්ෂල් එක යූස් කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක තමයි මෙයා කෙට්ටු වෙන්නේ. ඉතින් එයා කෙට්ටු වෙන්නේ අර වගේ කැලරි ටික බර්න් කරලා. එතකොට ඊළඟට කට්ටිය අහලා තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද ඉක්මනට මහත් වෙන්නේ? මේ කියන්නේ Sakamoto ගැන තමයි. අපි දැක්කා Sakamoto ෆයිට් එකක් through යද්දී ආ කෙට්ටු වෙනවා. නමුත් තව දවසක් වගේ යද්දී ආපහු අර හිටපු විදියට මහත් වෙලා ඉන්නවා. හරිද? ඉතින් මේ කොහොමද කියලා අහන. මේකදී සාමාන්‍ය මංගා එක through මේකට උත්තරයක් හම්බෙලා දිනවා. කොහොමද මෙයා ඉක්මනට මහත් වෙන්නේ? ඒකට හේතුව තමයි Sakamoto එයාගේ අර ස්ටෝර් කරගෙන හිටපු කැලරි ප්‍රමාණයට හරියන්න නැවත ආහාර අරගෙන මහත් වෙනවා. මෙයා මෙච්චර කොහොමද කෑම කන්නේ? අන්න ඒකත් අපිට තියෙන ප්‍රශ්නයක්. හැබැයි එයාගේ වයිෆ්ගේ කෑම ඉතාමත් රසවත්. මේක මංගා එකේ සඳහන් වෙලා තියෙනවා. මොකද එයා Sakamotoගේ යෝගියකට කන්වර්ට් වෙන්න ලොකුම හේතුවක් වුණා මේ අවොයි Sakamotoගේ බිරිඳගේ කෑම වල රසවත්භාවය. ඉතින් මේ කෑම ගොඩක් රස හින්දා Sakamoto ඒව කාලා මහත් වෙනවා. අන්න ඕක තමයි ඕකේ කතන්දරේ. හරිද? ඊට පස්සේ තව ප්‍රශ්නයක් ඒකට රිලේටඩ් මහලා තියෙන Sakamotoගේ එයා ට්‍රාන්ස්ෆෝර්ම් වෙද්දී එයාගේ තියෙන පොඩි මස්ටෑෂ් එකක් මෙතන. ඒකට මොකද වෙන්නේ? ඒකට මොකද වෙන්නේ කියලා නම් ඇත්තටම කාටවත් උත්තරයක් නැහැ. හරිද? ඉතින් එහෙම කතන්දරයක් තියෙනවා. එතකොට මේකේ ඊළඟට අහලා තියෙනවා මොකක්ද ඕඩ් එක කියන්නේ කියලා. තුන්වෙනි ප්‍රශ්නේ මොකක්ද ඕඩ් එක කියන්නේ? අපිට මේකෙදි දැනගන්න හම්බුණා ඕඩ් කියලා එකක් තියෙනවා. මොකක් හරි ටීම් එකක් හරි ඕගනයිසේෂන් එකක් හරි මේකෙන් භයානක ඕගනයිසේෂන් එකක්. මොකක්ද මේ? මේකට මුල් වෙන්නේ JAA කියන එක. මේකේ
ඇනිමේක බලපු කට්ටියට ඒක දන්නවා Japanese Association of Assassins. මෙන්න මේකේ elite assassins ලා ඉන්නවා. සාමාන්‍ය එක රෑන්ක් වලට හරියන assassins ලා ඉන්නවා. ඉතින් elite assassins ලා කියන්නේ S rank level එකේ assassins ලා. මෙන්න මේ S rank assassins ලාගෙම මේ තවත් හොඳම එලිට්ස්ලා 10 දෙනෙක් එකතු කරලා හදපු පොඩි කණ්ඩායමක් තමයි මේ ඕඩ් එක කියන්නේ. ඉතින් ඕඩ් එකේ ඇත්තටම අපිට දැක ගන්න හම්බුණා 4 දෙනෙක්. ඒ තමා නගුමෝ, සිෂිබා, ඔසාරාගි සහ හියෝ. ඉතින් හියෝගේ වැඩකිඩවත් මොනවත් එයාගේ හොඳ සම්පූර්ණ ඇපිරන්ස් එකක් අපිට දකින්න හම්බුන්නේ නැහැ. අපිට ඔසානාගි සහ සිෂිබාව දකින්න හම්බුණා. ඒ වගේම නගුමෝගේ ගොඩක් ඇපිරන්ස් එකක් දකින්න හම්බුණා. ඉතින් මෙයාලා තමා දැනට අපිට ඕඩර් එකේ ඉන්න ඇසසින්ස් ලගෙන් පෙන්නලා ඉන්න කට්ටිය. ඉතින් මෙයාලාගේ විශේෂත්වය තමයි මෙයාලා සාමාන්‍ය ස්පෑන්ක් ඇසසින්ස්ලා 10 දෙනෙක්ගේ විතර පවර්ෆුල් නැසම් මෙයාලට තියෙනවා. ඉතින් මෙයාලගේ ටාස්ක් හරිම අමාරුයි. සාමාන්‍යයෙන් මාස් මර්ඩර්ස් එම මෙයාලට කරන්න පුළුවන්. ඉතින් අනික් කාරණේ තමයි මෙයාලගේ පේමන්ට් එක ඉතාමත් වැඩි. ඒ වගේම මෙයාලට මොනවා හරි ටාස්ක් එකක් කරගන්න බැරි වුණොත් ඒකට ගොඩාක් ලොකු කන්සික්වන්සස් තියෙනවා. සමහර වෙලාවට ජීවිතයෙන් පවා වන්දි ගෙවන්න වෙනවා. ඉතින් මේ ඕඩර් එකට ආපු කෙනෙක්ට මරණයෙන් හැර මේක ඉවත් වෙන්න බෑ. නැත්තම් ඕඩර් එකේ තීරණයක් නැතුව මේකෙන් ඉවත් වෙන්න බෑ. ඉතින් මේ ඕඩර් එකේ තියෙන රූල් එකක් තමයි Tamanට කැමති විදියට මේකෙන් ඉවත් වෙන්න බෑ. අන්න ඒක නිසාම තමයි මේ හදිසියෙන් මේ ඕඩර් එක දාලා ගියපු සකමොටෝව මරන්න මේ වගේ කට්ටියව එවන්නේ. ඉතින් ඕක තමයි ඕඩර් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක. අපිට ඕඩර් එක ගැන තව දැනගන්න පුළුවන් සීසන් 2 එකේදී දැනගන්න පුළුවන්. සීසන් 3 එකේදී තවත් හොඳට දැනගන්න පුළුවන්. ඉතින් මේක කොයි වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක්ද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි යන් 4 වෙනි ප්‍රශ්නෙට. නගුමෝ සකමොටෝට වැඩිය ස්ට්‍රෝංග්ද? මේක ගොඩක් ටෆ් ක්වෙස්චන් එකක්. මොකද අපිට ඇනිමේ එකේ සහ මංගා එක කියවන යද්දී අපිට දැක් ගන්න පුළුවන් සකමොටෝගේ පර්ෆෝමන්ස් වලට වැඩිය නගුමෝ ගොඩක් පර්ෆෝම් කරනවා සහ එයා ගොඩක් ෆයිටින්ග්ස් වලට දක්ෂයි. ඒ වගේම ස්පීඩ් ඒ වගේම එයාට තියෙන විශේෂ හැකියාවක් එයා මාස්ටර් ඔෆ් ඩිස්ගයිස්. එයාට ඕනම කෙනෙක්ගේ ස්වරූපයට වෙස්වලා ගන්න පුළුවන් තප්පරයකින් දෙකදී. ඉතින් මෙයා ගොඩක් හොඳ එස්කේප් ආටිස්ට් කෙනෙක්. ඉතින් මේ වගේ දේවල් නිසා අපිට හිතෙනවා සකමොටෝට වැඩිය මෙයා ගොඩක් ස්ට්‍රෝං කෙනෙක් කියලා. ඉතින් මෙයා තමා ඕඩර් එකේ eliteම ඇසසින් වෙන්නේ දැන් කරන්ට් ඕඩර් එකේ විදිහට. ඉතින් අපිට කියන්න පුළුවන් ඇත්තටම මේ සකමොටෝට වැඩිය මෙයා නගුමෝ හරිම පවර්ෆුල් කියලා. ඒක ඕන කෙනෙක්ට හිතනවා. නමුත් අපි ඕවර්ऑල් බැලුවොත් සකමොටෝ මෙයාට වැඩි ඉදිරියෙන් ඉන්නවා. ඉතින් අපි රෑන්කින් ගත්තොත් රෑන්ක් එකක් වගේ පස්සෙන් නගුමෝ තියන්න පුළුවන්. ඒ නගුමෝ කියන්නේ ගොඩක් පීක් ස්ට්‍රෝං ඇසසින් කෙනෙක්. නමුත් සකමොටෝ 1-1 වගේ තිබ්බොත් සකමොටෝ දිනන chance එක වැඩි. ටයි වගේ දෙන්නගේ ස්ට්‍රෙන්ග්ත් ලෙවල්. සකමොටෝද ඉන්න ස්ට්‍රෝංගස්ම කැරක්ටර් එක. මම මේකට උත්තර දෙන්න ගියොත් ස්පොයිල් වෙනවා. නමුත් shonen anime එක අපි සාමාන්‍යයෙන් ගත්තොත් ඉන්න ස්ට්‍රෝංගස්ම කැරක්ටර් එක ඒකේ මේන් කැරක්ටර් එක කියලා කියන්න පුළුවන්. නමුත් මේකේ අපි so far අපි දැකපු විදිහට සකමොටෝ තමයි දැනට ඉන්න ස්ට්‍රෝංගස්ම කැරක්ටර් එක. ඇනිමේ එකේ දැකපු විදිහට. ඉතින් නමුත් බං හිතනවා මේකෙන් ස්පොයිල් එකක් වෙන්නේ නැති වෙයි කියලා. මම උනාට සකමොටෝ නෙවෙයි මේකේ ඉන්න ස්ට්‍රෝංගස්ම කැරක්ටර් එක. එයා පළවෙනි 5 දෙනා ඇතුලේ ඉන්නවා. නමුත් සකමොටෝට වැඩිය ස්ට්‍රෝංගස් කැරක්ටර්ස් මේකේ ඉන්නවා. ඇනිමේ එක ඉන්ට්‍රෝ එකේදී අපිට දැනගන්න පුළුවන් සකමොටෝව ඉන්ට්‍රොඩියුස් කරන්නේ greatest assassin all the time. ඉතින් එයා තමා මෙතෙක් කල් හිටපු greatestම assassin. ඉතින් greatestම කියන්නේ strongestම කියන එක නෙවෙයි. සකමොටෝට පුළුවන් පොඩි කඩදාසි කෑල්ලකින් මිනිහෙක් මරන්න. ඉතින් එයාගේ assassin skills
අනිත් අයට කම්පෙයාර් කරන්නවත් බැරි තරම් ඉහළින් තියෙන. ඒක තමයි ආ greatest assassin කියන්නේ. නමුත් strong කියන්නේ ඒක වෙනම දෙයක්නේ. තමන්ට තියෙන powers, තමන්ගේ තියෙන capability එක අනුව measure වෙන දෙයක් නේ. ඉතින් මෙයා strongestම character එක නෙවෙයි. නමුත් මෙයා පළවෙනි 5 දෙනා අතරේ ඉන්නවා. අපි එයාලගේ රෑන්කින් එකක් පස්සේ වීඩියෝ එකක් කරමු. හරි. X කියන හාදයා කවුද? අපි මේකෙදි දැක්කා අසසින්ස්ලා මරාගෙන යන ඒ මස්කැරේස් ළඟ X අකුරෙන් ලාංඡනයක් ගහන සුදු කොණ්ඩයක් තියෙන හාදෙක්. එයාගේ පෙනුම නිකන් අර මොන්ස්ටර් එකේ යොහාන් ලීබර්ට් වගේ. එයාගෙන් එන ඉම්ප්‍රෙෂන් එක අනිත් ඉදියට බලුවොත් එයා කොණ්ඩේ සුදුයි, ඇස් නිල් පාටයි. එයා නිකන් ගෝජෝ සටෝරු වගේ ජුජුත්සු ගයිසන් එකේ. ඉතින් whatever මේ character එක කවුද? මේ character එක ෂුසුයි. වැඩි ස්පොයිල් කරන්න බෑ. මෙයාව ඉන්ට්‍රොඩියුස් කරනවා පස්සේ. ඉතින් මෙයාගේ ටාගට් එක තමා ඕඩර් එක නැති කරන එක. ඕඩර් එකේ ඉන්න අසසින්ස් ලාව නැති කරන එක. අසසින්ස් ලාව S rank අසසින්ස් ලාව හන්ට් කරන එක. මේක තමයි මෙයාගේ ටාගට් එක. මෙයාගේ නික්නේම් එක තමයි SLUR විදිහට හඳුන්වන්නේ. ඉතින් මේ ගැන තව කතා කරන්න ගියොත් මෙයාගේ තියෙන හැකිය නම්මනන් දේවල් ගැන කතා කරන්න පුළුවන්. නමුත් මං හිතනවා ඔයාලා ඊළඟට ඇනිමේ එක තුලින්ම ඒක දැනගන්න පුළුවන් කියලා. මෙයත් සකමොටෝට ලොකු ෆයිට් එකක් දෙන්න පුළුවන් විදිය ස්ට්‍රෝංගස්ම කැරක්ටර් එකක් මේ ඇනිමේ එක ඇතුලේ ඉන්න. ඉතින් සකමොටෝගේ වයස කීයද? සකමොටෝගේ වයස අවුරුදු 40යි. කියලා වගේ අපිට බලන හැමෝටම හිතෙන්නේ ඒ ගාන වයස අර තඩි මිනිස්සේ මස්ටෑෂ් එකක් තියෙනවා, කන්නඩි දානවා. ඉතින් 40ක් 45ක් වගේ ඒ වගේ මැදි වයසක ඉන්නවා කියලා හිතුණාට සකමොටෝගේ වයස අවුරුදු 27යි. එයාර ග්‍රේටස්ට් ඇසිසන් වෙලා තියෙන්නේ අවුරුදු 16 වගේ පොඩි කාලෙකදී. ඉතින් තියෙන්නේ බොහොම ලාභාල වයසක්. ඉතින් ඔයාලා හිතන්න මෙයාට අවුරුදු 5ක විතර ළමෙක් ඉන්නවා. ඉතින් අවුරුදු 22 දී තමයි මෙයා මේකෙන් රිටයර් වෙලා තියෙන්නේ. ඉතින් තාම සකමොටෝගේ වයස අවුරුදු 27යි. ඉතින් මං හිතන්නේ යා නගුමෝගේ වයස කියනකොට කියනවා මගේ වයසම තමයි කියලා. නගුමොට 27යි කියලා. ඉතින් ඒකින්ද ඒක ෆැක්ටර් එකක් විදියට අපිට කියන්න පුළුවන් සකමොටෝගේ වයස අවුරුදු 27යි. නාකි පෙනුමක් තිබ්බට. සීසන් කීයක් එයිද? දැන්ට වලින් 21ක් හෝ 22ක් ඇවිල්ලා තියෙනවා. නිකන් ගණන් ටික හදලා බැලුවොත් වගේ මෙතෙන් ඒ සීසන් 3කින් වගේ කවර් කරගන්න පුළුවන් යන ස්පීඩ් එකත් අනුව. නමුත් තව මංගා එක ඉවර වෙන්නේ නැහැ. නමුත් මං හිතනවා මංගා එක ඉක්මනට ඉවර වෙයි. සකමොටෝට සුපර් පවර්ස් තියනවාද? මේක ගොඩක් සංකීර්ණ ප්‍රශ්නයක්. මේක මම දැක්කා මේ ඇනිමේ එක නෙවෙයි මංගා එක කියවපු කට්ටියත් අහලා තියෙනවා. ඉතින් මේකෙදී හරිය විස්තරයක් කියන්නේ මේ ඇනිමේ එක සුපර් පවර්ස් බේස් වෙලා තියනවද නැද්ද කියන එක. නමුත් අපිට දකින්න හම්බෙනවා විශේෂ හැකියාව තියෙනවා. ගොඩක් අය මේ බිල්ඩින් දෙකට කඩනවා, කපනවා, එතකොට වාහන වලට පයින් ගහනවා. මංගා එකේ මම කියන්නේ. ඉතින් මේ සකමොටෝට සුපර් හියුමන් ස්පීඩ් එකක් තියෙනවා. මේ ඒ වගේම අර නගුමෝ යාගේ අපියරන්ස් එක වෙනස් කරගන්නවා. එතකොට ෂින්ට මයින්ඩ් රීඩ් කරන්න පුළුවන්. මේ වගේ ඒකේ අර ඉන්විසිබිලිටි එහෙම ඒ වගේ දේවල් තියෙනවා. ඉලෙක්ට්‍රික් පවර්ස් තියෙනවා. ඉතින් අපිට හිතන්න පුළුවන් මේ මිනිස්සුන්ට සුපර් පවර්ස් තියෙනවා කියලා. නමුත් මේ මංගා එකේ සමහර දේවල් වලට උත්තර දීලා තියෙනවා. ඒ කියන්නේ සමහර අයට පුළුවන් මෙන්ටල් ඒ කියන්නේ සයිකික් පවර්ස් එක විත්ස්ටෑන්ඩ් කරන්න. ඒ කියන්නේ මනස කියවන්න දෙන්නේ නැතුව ඉන්න. සමහර අයට පුළුවන් පොයිසන්ස් වලට රියැක්ට් නොකර ඉන්න. ඒ කියන්නේ පොයිසන් වලින් කරදරයක් නොවී ඉන්න. ඉතින් මේකත් සුපර් පවර් එකක්, සුපර් පවර්ස් වගේ පෙනුනට ඉතින් මේ හැම එකම යාළගේ ඇසසින් ස්කූල් එක through ඩෙවලොප් කරගත්ත ස්කිල්ස්. එතකොට මේ වගේ තියෙන සුපර් පවර්ස් උත් අපිට කියන්න පුළුවන් සමහර විට මෙයාලගේ ඇසසින් ස්කූල් එකෙන් තමා ඩිවලොප් කරගත්ත කියලා. ඉතින් සකමොටෝට එහෙම ගත්තොත් අපිට සුපර් පවර්ස් කීපයක් පේන්න තියෙනවා. එයාගේ සුපර් හියුමන් ස්පීඩ් එක, සුපර් හියුමන් ස්ට්‍රෙන්ග්ත් එකයි. ඒ වගේම එයාට පුළුවන් එයාගේ
අර බොඩි ටයිප් එක ටක් ගාලා මාරු කරගන්න එයා කැලරිස් ටික ඉක්මන දහනය කරගන්න සාමාන්‍ය මිනිහෙක්ට බැරි සුපර් හියුමන්ස්ලාට පුළුවන් දේවල් කීපයක් සකමොටෝට පුළුවන්. නමුත් මේක සුපර් පවර්ස් බේස්ඩ් වෙච්ච ඇනිමේ එකක් නෙවෙයි. ඒකින්ද මේකේ පැහැදිලි උත්තරයක් අපිට හම්බෙලා නැහැ මේවා සුපර් පවර්ස්ද නැත්නම් එයාලා ප්‍රැක්ටිස් එක මගින් වැඩි කරගත්ත ඇබිලිටිස්ද කියලා. ඉතින් ඔය ප්‍රශ්න 10 තමයි තියෙන්නේ. නමුත් මේකේ 11 වෙනි ප්‍රශ්නයකුත් තියෙනවා. පරණ 10ක් කතා කරපු එකේ 11 වෙනි ප්‍රශ්නෙට උත්තර නොදී යන්න බෑනේ. ඉතින් මේකේ අහලා දෙනවා අයෝයි කියන්නේ ස්පෙෂල් ඒජන්ට් කෙනෙක්ද? මේ හැම එකම මාස්ටර් ප්ලෑන් එකක්ද? එයාට මොන හරි පවර්ස් තියනවද? මේක සමහර කට්ටිය ගොඩනගුළු කන්ස්පිරසි තියරි එකක්. සකමොටෝ ඩේස්ගේ සකමොටෝව මේකෙන් අයින් කරන්න යාගේ ඇසසින්ස් ජර්නි එකෙන් අයින් කරන්න ප්‍රධාන වශයෙන්ම ඇන්ක බීන් එක වුණේ යාගේ බිරිඳ අઓයි. ඉතින් මේ අઓයි කියන්නේ මේක ලොකු ප්ලෑන් එක කොටසක්ද. ඒ කියන්නේ සකමොටෝව යාගේ ෆීල්ඩ් එකෙන් අයින් කරනවා. එයාව අවුරුදු 5ක් 6ක් වීක් මිනිස්සෙක් කරනවා. එයාට ලොසස් ඇති කරනවා. යාගේ දුව යාගේ බිරිඳ ඒකෙන් එයාව වීක් කරනවා. ඊට පස්සේ එයාව මරලා දානවා. ඉතින් මේක ලොකු මාස්ටර් ප්ලෑන් එක කොටසක්ද කියලා සමහර ෆෑන්ස්ලා තියරිස් ගෙනල්ලා තිබ්බා. ඒ වගේම අවොයිස් ද හිඩන් පවර්ස්. ඒ කියන්නේ එයා ගොඩක් පවර්ෆුල් අසසින් කෙනෙක් හරි ඒජන්ට් කෙනෙක් හරි කියලා කටේ කියලා දෙනවා. නමුත් සෝෆා මේ මංගා එකේ කිසිම තැනක අවොයි කියන්නේ විශේෂ හැකියාවක් තියෙන සුපිරි චරිතයක් කියලා සඳහනක් කරලා නැහැ. එයාට ලොකු තැනක් දීලා නැහැ. ඉතින් මෙයා මේ කතාව ඇතුලේ ඇන්ක බීන් උනාට කියන්නේ තනිකර මේ කතාව යන්නේ සකමොටෝ එයාගේ රිටයර්මන්ට් එකත් එක්ක ඒකට බලපෑවේ මේ අවොයි. නමුත් එයාට වැඩි අවධානයක් මේ මංගා එක තුල දීලා නැහැ. මෙයා මංගා එක තුල කියන විදිහටම ඇනිමේ එක තුල පෙන්වන විදිහටම මෙයා ගොඩාක් පිරිසිදු අහිංසක හරිම කරුණාවන්ත චරිතයක්. ඉතින් මෙයාගේ ස්පෙෂල් පවර් එකක් තියෙනවා නම් කියන්නේ මෙයාට මාර රසට කෑමු යන්න පුළුවන්. එච්චරයි ඉතින් අවොයි ගැන කියන්න තියෙන්නේ. හරි. ප්‍රශ්න 10 ඉවරයි. ඉතින් 10 නෙවෙයි 11ම ඉවරයි. ඉතින් ඕක තමයි අපිට සකමොටෝ ඩේස් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු කට්ටියට තව ප්‍රශ්න තියෙනවද කියලා. එහෙම තිබ්බොත් ඔයාලා කමෙන්ට් කරන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. අපි තවත් ඇනිමේ එක නැත්නම් තවත් ෆිල්ම් එක ටීවී සීරීස් එක ඔයාලට තියෙන ප්‍රශ්න ගැන කතා කරන්න ආයෙ වීඩියෝ එකකින් එමු. හරිද? එහෙනම් අදට ගිහිල්ලා එන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාලා YouTube එකෙන් නම් බැලුවේ subscribe කරන්න, කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලගේ support එක අපිට මේ වැඩේ දිගටම කරගෙන යන්න හරිම වැදගත්. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.